දසන කාන්ති චූර්ණයේ සහිත ලිව ආයිෂ් දන්තාලේපය දත්වල ඇති ප්‍රශ්න 10ක් වලකයි චන්ද්‍රිකා මිසයිල් සහ ගුවන්තල ක්‍රියාකාරකම් ග්‍රහණය කළ හැකි UN-15 චීන අධිතාක්ෂණික නෞකාව පසුගිය 11 වෙනිදා හම්බන්තොට වරායර පැමිණීමට නියමිතව තිබුණද එය පැමිණියේ ඉන්දින පහකට පසුව 16 වෙනිදායි සී ආරක්ෂාවට අවදානමක් පවතින බවට ඉන්දියාව විරෝධය දැක්වීම ඊට ප්‍රධාන හේතුවයි. එහෙත් නෞකාවෙන් කිසිදු තුන්වන රටකට බලපෑමක් ඇති නොවන බවත් ඊට බාධා නොකරන ලෙසත් චීන විදේශ අමාත්‍යාංශය දැඩි ප්‍රකාශයක් කළා. මේ අතර තායිලන්තයේ බැංකොක් නුවර පැවති ඉන්දු තායිලන්ත ඒකාබද්ධ කොමිසමේ නව වෙනි සතිවාරි මාධ්‍ය හමුවේදී ඉන්දිය විදේශ කටයුතු අමාත්‍ය ආචාර්ය එස් ජයසංක ඊට පිළිතුරු ප්‍රකාශයක් සිදු කළා. අපරට තදාසන්නේ අසල්වාසි ප්‍රදේශවල සිදුවන දෑ සහ වර්ධනයන් අපේ රටේ ආරක්ෂාවට විශාල බලපෑමක් ඇති කරන බැවින් අපි නිසකයෙන්ම ඒ පිළිබඳ උනන්දු වෙනවා මට මතකයි අපගේ අමාත්‍යංශ ප්‍රකාශකවරයා මීට පෙර ප්‍රකාශ කළා අපි නියත වශයෙන්ම එවැනි වර්ධනයන් පිළිබඳ අධීක්ෂණයෙන් පසු වන බව ඒ පිළිබඳ ඇත්ත වශයෙන්ම අපි උනන්දුෙන් සහ පරීක්ෂාවෙන් පසු වනවා අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න. පාට කණ්ණාඩි වෙනුවට S කණ්ණාඩි